ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් කියන්නේ වීඩියෝ එඩිට් එකකට එහෙම නැත්නම් ෆොටෝ එඩිටර් කෙනෙක්ට නැතුවම බැරි දෙයක්. මොකද මේ ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් අපේ ප්‍රොජෙක්ට් එක එහෙම නැත්නම් ඩිසයින් එක ගොඩක් ඉම්ප්‍රූව් කරනවා. ඉතින් මේ ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් හදන්න ලේසි නෑ. Photoshop වගේ software එකක් use කරත් අපිට මේක ගොඩක් මහන්සි වෙලා ක්‍රියේට් කරන්න ඕන. ඉතින් ඒක නිසා අදාරන් ඇවිත් තිනවා කොහොමද AI ටෙක්නොලොජි එක. එහෙම නැත්නම් artificial intelligence කියන ටෙක්නොලොජි එක use කරලා කොහොමද මේ ටෙක්ස්ට් ඉෆෙක්ට්ස් ලේසියෙන්ම ක්‍රියේට් කරගන්න හැටි. ඉතින් හැමදාම මගේ මතක් කරනවා Tech Apps YouTube channel subscribe කරලා තියාගන්න. එහෙනම් ඉතින් අපි වැඩි කතා නැතුව වීඩියෝ කරමු මේ Tech Apps. හරි ඉතින් මම මුලින්ම කරන් තියෙන්නේ වාගේ Google එකට යන්න. ඊට පස්සේ මෙතන Adobe Firefly කියලා search කරලා enter කරන්න. ඉතින් ඊට පස්සේ මුලින්ම එන search result එකට යන්න. ඉතින් ඔයා මෙන්න මේ site එකට ආවට පස්සේ ඔයාට මුලින්ම කරන් තියෙන්නේ මේක ඔයාට account එකක් create කරගන්න ඕන. ඉතින් ඔයා මුලින්ම account එකක් create කරගන්න. ඉතින් ඊට පස්සේ මේ විදිහට පල්ලෙහාට scroll කරන්න. ඉතින් මෙතනින් අපිට option තුනක් බලා ගන්න පුළුවන්. පළවෙනිම දින text to image, ඒ වගේම generative fill. ඉතින් ඊට පස්සේ තියෙනවා text effects කියලා. ඉතින් ඔයා මෙන්න මේ text effects කියන එකට ගිහිල්ලා මේ පල්ලෙහා තියෙන create with Firefly කියන බටන් එක මේ විදිහට ක්ලික් කරන්න. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට ඔයාව ලෝඩ් වෙනවා. ඉතින් ඔයාලට මෙතනින් බලා ගන්න පුළුවන් අපිට samples කීපයක් දීලා තියෙනවා. ඉතින් ඔයාලට කැමති නම් මෙතනින් ඔයා කැමති effect එක select කරලා ඒක edit කරගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට මුලින්ම පෙන්නන්නම් කොහොමද මෙතනින් අපි කැමති effect එක select කරලා ඒක edit කරගන්න හැටි. ඉතින් ඔයා කැමති effect එක මෙතනින් select කරගන්න. මම මෙන්න මේ effect එක select කරලා මේ විදිහට මේක click කරගන්නවා. ඉතින් ඔයා මෙන්න මේ විදිහේ තැනකට එවි. ඉතින් ඔයාට මුලින්ම කරන් තියෙන්නේ මෙතනින් අපේ text එක edit කරගන්න ඕනේ. ඉතින් ඒකට ඔයාලට කරන් තියෙන්නේ මෙතන මේ අපේ text කියලා තැනක් බලා ගන්න පුළුවන් මෙතන box එකේ. එතන දීලා තියෙන්නේ Firefly කියලා. ඉතින් මේක ඔයා edit කරගන්න ඕන ඔයාට ඕන text එකට. ඉතින් මම මෙතන දැන් මොකක්ද text එකක් add කරලා පෙන්නන්න. ඉතින් මම text එකක් add කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන generate කියන button එක සැරයක් click කරගන්න. ඉතින් ඊට පස්සේ අපි add කරපු text එක විදිහට මෙතනින් මේ effect එක generate වෙනවා. ඉතින් අපි බලමු කොහොමද වෙනවද දැන් අපිට ඕන විදිහට මේකේ text එකක් create කරගන්න හැටි. ඉතින් මම මෙතනින් ආපහු back වෙනවා. ඉතින් මම මෙන්න මේ ඉන්ටර්ෆේස් එකට ආපහු ඇවිල්ලා ඔයාලා මෙතන ලොකු box එකක් බලා ගන්න පුළුවන් මේ විදිහට. ඉතින් මුලින්ම මම කරන් තියන්නේ මෙතනට ඔයාගේ text එක දෙන්න ඕන. ඉතින් ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාට මේ text එක generate කරන්න ඕන effects වල තියෙන්න ඕන දේවල් ඒ වගේම ඒ effect එක ඔයාලා මෙතන පුළුවන් describe කරලා type කරන්න. ඉතින් මම මේ මෙතන දැන් promote එක type කරගන්නවා. ඉතින් මම මේ විදිහට natural vibe with trees and plant කියලා මේ විදිහට type කරගත්තා. ඉතින් ඊට පස්සේ ඔයාලා ගන්න තියෙන්නේ මෙතන මේ තියෙන generate කියන button එක press කරන්න ඕන. ඉතින් ඊට පස්සේ ආව මෙන්න මේ විදිහට අපි කලින් order එකේ interface එකම එනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපි generate කරගත්ත text effect එක. ඉතින් ඔයාලට මේක මේ විදිහටම download කරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක edit කරගන්න. ඉතින් අපි බලමු මේ interface එකේ තියෙන දේවල් මොනවද කියලා. ඉතින් මුලින්ම අපිට බලා ගන්න පුළුවන් sample promotes කියලා මෙතන තියෙනවා. ඉතින් අපි generate කරන්න කලින් අපිට පුළුවන් මේකෙන් කැමති එකක් select කරලා generate කරගන්න. ඉතින් ඒ වගේම මෙතන තියෙන option තුනක් tight, medium, loose කියලා. ඉතින් මේ tight කියන එක දැම්මම පස්සේ අපිට tight කියන select කරලා මෙතන generate කියන button එක click කරන්න ඕන. ඉතින් එතකොට මෙන්න මේ විදිහට generate වෙනවා. මේකේ outline එක ටිකක් tight විදිහට තමයි තියෙන්නේ. ඉතින් අපි බලමු මෙතන මේ medium කියන එක දාලා generate කරලා කොයි විදිහට මේකේ outline එක තියෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට කලින්ට වඩා ටිකක් medium තියෙනවා මෙතන outline එක. ඉතින් අපි බලමු මෙතන loose කියන එකට දාලා මොන වගේද අපිට මේක generate වෙන්නේ කියලා. ඉතින් එතකොට මෙන්න මේ විදිහට තමයි මේකේ outline එක generate වෙන්නේ. ඉතින් ඒ වගේම මෙතන තියෙනවා අපිට තවත් samples කීපයක්. අපි ඒව try කරලා බලමු. ඉතින් දැන් මෙන්න මේක තමයි select කරලා තියෙන්නේ. අපි මේක select කරලා බලමු කොහොමද මේකේ effect එක change වෙන්නේ කියලා. ඉතින් මෙන්න මේ විදිහට අපි add කරගත්ත විදිහට අපේ text effect එක මේ විදිහට change වෙනවා. ඉතින් ඔයාලට මේකේ තියෙන font එක satis නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේ තියෙන font කියන තැනට ගිහිල්ලා කැමති font එකක් add කරගන්න. ඉතින් මෙතන මේ view more කියන එක click කරලා ඔයාලට
ෆොන්ට්ස් විශාල ප්‍රමාණයක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මෙතනින් කැමති එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් මේ වගේ මෙතන තවලයට තව ස්ක්‍රෝල් කරොත් ඔයාලට පුළුවන් මේකේ බෑග්ග්‍රවුන්ඩ් එකට කලර් එකක් දෙන්න. ඉතින් මෙතන ඔයා කැමති කලර් එකක් සිලෙක්ට් කරලා මෙතන ජෙනරේට් කියන බටන් එක ක්ලික් කරාම මේ කලර් එක බෑග්ග්‍රවුන්ඩ් එකට ඇඩ් වෙනවා. ඉතින් ඔයාලට මේක PNG එකක් විදිහට ගන්න ඕන නම් මෙතන මේ තියෙන transparent background එක ක්ලික් කරන්න. එතකොට ඊට පස්සේ මෙතන generate කෙනෙක් ක්ලික් කරලා පස්සේ ඔයාලට background එක සම්පූර්ණයෙන්ම transparent බලා ගන්න පුළුවන්. හරි. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේක generate කරගන්න. අපි බලමු කොහොමද ඊට පස්සේ මේක download කරගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ මුලින්ම මෙන්න මෙතන මේ තියෙන icon එක select කරගන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙතන තියෙනවා download කියලා එකක්. ඉතින් ඔයා ඒක ක්ලික් කරන්න ඕන. ඉතින් ඊට පස්සේ මෙන්න මේ වගේ process එකක් යනවා. ඉතින් ඒ process එකෙන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක download වෙනවා. ඉතින් මේක download වෙද්දී ඔයාලට මෙන්න මේ විදිහේ පොඩි watermark එකක් බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා edit කරන software එකෙන් ඔයාලට පුළුවන් මේ watermark එක ලේසියෙන්ම ඉවත් කරගන්න. ඉතින් මොකද දැන් මේ වීඩියෝ එක හොඳයි නම් වීඩියෝ like කරන්න. ඒ වගේම අමතක නොකර අපේ YouTube channel subscribe කරගන්න. ඉතින් මේ වීඩියෝ ගේන හිතුවේ මෙච්චර ලේසියෙන් අපිට මේ වගේ text effect create කරගන්න තියෙද්දි අපි මොකටද Illustrator Adobe Photoshop වගේ softwares තියාගෙන දඟලන්නේ. ඉතින් ආයෙත් වීඩියෝ එක මේ take care